ශ්‍රී ලංකාව කියන්නේ කොච්චර පුංචි රටක් වුණත් අපේ හැම ගමක් ගානෙම වගේ ඉතිහාසයේ කතාවක් හැංගිලා තියෙන රටක්. කඳු අතරින්, වනාන්තර අතරින්, ගල් තලාවන් අතරින් යනකොට අපිට හමුවන සමහර ස්ථාන අද වෙනකොට බොහෝ දෙනෙක් නොදන්නවා වුණත් ඒවායේ අතීතය අපේ රටේ ඉතිහාසයත් එක්ක ගොඩක් තදින් බැඳිලා තියෙනවා. අද මම ආවේ ඒ වගේම ඉතිහාසයක සලකුණු තවමත් රැකගෙන ඉන්න සීතාවක රාජධානියට සම්බන්ධ ඓතිහාසික පුදබිමක් වන වෙහෙරකඩගල බලන්න. වෙහෙරකඩගල පුදබිම පිහිටලා තියෙන මේ ප්‍රදේශය හරිම සුන්දරයි. ගස් කොළන්, විල්යායවල්, ගල්තලා කඳුවලින් වටවෙච්ච භූමියක්. සීතාවක ප්‍රදේශයේ තැන් කිහිපයකම ඇවිදලා මහන්සියලා හිටපු අපි පන්සලකට ගිහින් නිවිසනසිල්ල පුංචි කාලයක් ගත කරන්න හිතාගෙන යද්දි මේ පන්සල ගැන දැනගන්න ලැබුණා. මේ පන්සල පිහිටලා තියෙන්නේ තල්දුවට නුදුරින් මානියංගම කියන සුන්දර ගම්මානයේ. මුලින්ම අපි පාලමළුව වැඳ පුදාගෙන චෛත්‍ය පිහිටි ගල්තලාව නගින්න මේ පඩිපෙළ දිගේ ඉහළට නැග්ගා. තුන්ලතා අතරින් තමයි මේ ගලමුදුලට යන පඩිපෙළ වැටිලා තියෙන්නේ. නගරේ කලබලෙන් ටිකක් ඈත් වෙලා ගස් කොළන් අතරින් හමාගෙන එන සුළගත් එක්ක මේ වගේ පන්සල් පරිසරයක විනාඩි කිහිපයක් ගත කරන එක ඇත්තටම වෙනස්ම අත්දැකීමක්. මේ විහාරස්ථානය විහාරාධිපති ලෙස වැඩවෙසෙන්නේ පරිවේනාධිපති දේදුගල පඤ්ඤාරන්සි ස්වාමින් වහන්සේ. සීතාවක රාජධානිය කියන්නේ ශ්‍රී ලංකා ඉතිහාසයේ ඉතාමත් තීරණාත්මක කාල පරිච්ඡේදයක්. විශේෂයෙන්ම 16 වන සියවසේදී සීතාවක රාජධානිය බලවත් රාජ්‍යයක් වෙලා තිබුණා. ඒ ඉතිහාසයේ ප්‍රධාන චරිතයක් තමයි සීතාවක රාජසිංහ රජතුමා කියන්නේ. ඔයාලා දන්නවනේ ටිකිරි කුමර කිව්වහම අපේ ඉතිහාසයේ කොයිතරම් වැදගත් රජ කෙනෙක්ද කියලා. මේ විහාරස්ථානයේ සීතාවක රාජධානියේදීත් පැවති බවට සාක්ෂි තියෙනවා. මේ විහාරස්ථානයේ ඒ කාලේ හඳුන්වලා තියෙන්නේ වෙහෙරගල කියලා. 1593 දී රාජසිංහ රජුගේ මරණයෙන් පස්සේ සීතාවක රාජධානිය පිරිහෙන්න පටන් ගන්නවා. ඒ සමගම පෘතුගීසීන් මේ ප්‍රදේශය අල්ලගෙන වෙහෙර විහාර විනාශ කරලා දාලා තියෙනවා. පසු කාලීනව මේ විහාරස්ථානයේ නැවත ගොඩ නැගුණා. මෙහි නම වෙහෙර කැඩූ ගල යන අර්ථයෙන් වෙහෙරකඩගල වුණා කියලා තමයි ජනවාරි සඳහන් වෙන්නේ. කඳුමුදුනේ එක් පසක 80 මහා ශ්‍රාවකයන් වහන්සේලාගේ ප්‍රතිමා තැන්පත් කරලා තියෙනවා. උන්වහන්සේලා ශාන්ත අයුරින් පාදචාරිකාවේ යෙදෙන ආකාරය මෙන් දැක්වෙනවා. හරිම සුන්දර දර්ශනයක් ගල මුදුනට ආවම පේන්න තියෙනවා. මේ ඉස්සරහින් පේන්නේ තාමත් කොත් පළඳවලා නැති චෛත්‍ය රාජාණන් වහන්සේ. තාමත් චෛත්‍ය භූමියේ සකස් කරලා නැති බව තමයි පේන්න තියෙන්නේ. අද අපිට පේන්නේ නිහඬ පරිසරයක් වුණත් මීට සියවස් ගානකට කලින් මේ ප්‍රදේශයේ සීතාවක රාජධානිය ඉතා වැදගත් භූමියක් බව කියවෙනවා. මේ අවටම තමයි මානියංගම රජමහා විහාරයත් පිහිටලා තියෙන්නේ. කන්දේ මුදුනට ඒ විහාරස්ථානයත් හොඳින් දර්ශනය වෙනවා.
ඉස්සරහින් පේන්නේ යකාටුව කඳුමුදුන. අපේ හයික් යන යාළුවන්ට නම් මේ නම පුරුදු ඇති. සීතාවක පුරවරයම හොඳින් දර්ශනය වෙන ඉතා දුෂ්කර කන්දක් තමයි යකාටුව කියලා කියන්නේ. ඊට වම්පසින් පේන මේ හොටක් වගේ උල්වෙච්ච ගල් පර්වතය තමයි කොබෝතුරා ගල කියලා හඳුන්වන්නේ. සීතාවක රාජ්‍ය පැවති කාලේ පෘතුගීසින්ගේ පැමිණීම සහ සැක කටයුතු ක්‍රියාකාරකම් පිළිබඳව ඔත්තු බැලීමට බැලුම් ගලක් ලෙස මෙම පර්වතය භාවිත කරලා තියෙනවා කියලා ඉතිහාසය සඳහන් වෙනවා. රාජසිංහ රජතුමාගේ කාලේ සතුරු සේනා පිළිබඳ තොරතුරු රජු වෙත ඉක්මනින්ම යැවීම සඳහා මෙම කඳුමුදුන්වල ඔත්තුකරුවන් සහ දුනුවායන් රඳවා තැබූ බව ඉතිහාසය සඳහන් වෙනවා. ඈතින් පැමිණෙන සතුරන් පිළිබඳව තොරතුරු තල්පතක ලියා ඊයක සටහන් කර ගල් මුදුනේ සිට පහළට විදීමෙන් ඒ පණිවිඩය හුවමාරු කරගත් බව සඳහන් වෙනවා. බලන්නකෝ ඈත බිල්යායේ කුඩා දරුවන් පිරිසක් සරුංගල් යවනවා. මේ සරුංගල් කාලෙනේ. ඒ නිසා අහස පුරාම සරුංගල්. ඉතින් මේ ස්ථානයට ඒක හොඳින්ම පේනවා. මේ පර්වත දෙකම පිහිටලා තියෙන්නේ ඒ ඓතිහාසික මානියංගම රජමහා විහාරයේ ආසන්නයේමයි. මේ වගේ සුන්දර පරිසරයක ඉපදිච්ච මිනිස්සු කොයිතරම්නම් වාසනාවන්තද? මේ ස්ථානයේ ඉඳලා වම් පැත්තට මේ ගල දිගේම යනකොට තනගල තැන්න හම්බ වෙනවා. ඒ ස්ථානයේ තමයි අර පේන්නේ. දැන් නම් ඒ ස්ථානයේ ළමයි කීප දෙනෙක් සරුංගල් යවනවා. අපි චුට්ටක් මේ ස්ථානයේ ඉඳගෙන ඉඳලා මේ සුවේ වින්දලා යන්න පිටත් වුණා. මේ වගේ ලස්සන ස්ථාන තව කොච්චරනම් ඇද්ද? එහෙනම් ඒ වගේ ස්ථානයකදී ආයි හම් වෙන බලාපොරොත්තුෙන් මම සමුගන්නවා.